ආයිබෝවන් දිදුල තක්සලාට සියලු දෙනාම ගෞරවයෙන් පිළිගන්නවා. අද පාඩමේ මම කියලා දෙන්නේ එක්සෑම් එකේදී ඔබට 19 මිනිත් ලැබෙන ප්‍රශ්නය listening section එකේ තියෙන highlight incorrect word. අපි එමනම් මේ ප්‍රශ්නය ගැන වැඩිදුර විස්තර බලමු. 3 to 5% of words from an audio are different for the transcript provided. ඔබට යම්කිසි ඡේදයක් ඉදිරිපත් කරන මේ ඡේදය තමයි ඔබට ඔඩියෝ එකක් හැටියට ඇහෙන්න ලැබෙන්නේ. මේ ඇහෙන ඔඩියෝ එකේ වචන 3ක් 5කට ප්‍රමාණයක් ඔබට ඉදිරිපත් කරන්න තිබෙන ට්‍රාන්ස්ක්‍රිප්ට් එකට වඩා වෙනස්. දැන් ඔබට තියෙන්නේ මේ වචන highlight කරගෙන යන්න. මේ ට්‍රාන්ස්ක්‍රිප්ට් එක ගත්තාම ඔඩියෝ එකේදී වෙනස්ව කියන වචන ඔබට highlight කරන්නයි තියෙන්නේ. Negative marks are given for wrong answers. මේ ප්‍රශ්නය බොහොම අවධානයෙන් කළ යුතුයි. වැරදි වචනයක් ඔබ සිලෙක්ට් කරොත් ඔබට ඒ සඳහා negative marks ලැබෙනවා. You will be given about 2 to 3 questions in the exam. මේ වගේ ප්‍රශ්න දෙකක් හෝ තුනක් exam එකේදී ලැබෙන්න පුළුවන්. Contribute marks for listening and reading. අපි බලමු මේ ප්‍රශ්නේ listening සහ reading කියන sections දෙකට මොන වගේ ලකුණු ප්‍රමාණයක් ලැබෙනවද කියලා. ඔබට මේ පෙනෙන ආකාරයට highlight incorrect word කියන ප්‍රශ්නය තියෙන එක්සෑම් එකේ ප්‍රශ්න 20ම ගත්තාම 9 වෙනියට ප්‍රමුඛ ස්ථානය. මේ ප්‍රශ්නය සඳහා roughly මුළු ලකුණු ප්‍රමාණය ලකුණු 16.7ක් ලැබෙනවා අනුවේ. මේ කියන ලකුණු 16.7න් ලකුණු 8.9ක්ම ලැබෙන රීඩින් වලට. ඒ වගේම ලකුණු 7.9ක ප්‍රමාණයක් roughly listening කියන section එකට ලැබෙනවා. මේ ප්‍රශ්නේ එක්සෑම් එකේදී ඉතා වැදගත් ප්‍රශ්නයක් විදිහටයි කැටගරයිස් කරලා තියෙන්නේ. හරියාකාරව කොහොමද මේ ප්‍රශ්නයට මුහුණ දෙන්නේ කියලා බලමු. අපි බලමු ස්ට්‍රැටජි එක මොකක්ද කියලා. Move the mouse to the start of the passage before audio begins. audio එක පටන් ගන්නකොට ප්‍රශ්න ඩිස්ප්ලේ වෙච්ච ගමම තපර දෙකක විතර වගේ සුළු කාල පරිමාවක් තිබෙනවා. මේ කාලය ඇතුළත ඉක්මනින්ම කර්සර් එක අරගෙන යන passage එකේ මුලට. ඒ වගේම audio එක පටන් ගත්ත වෙලේ ඉඳලා මේ වචනෙන් වචනට කර්සර් එක move කරගෙන යන්න ඉදිරියට. වැරදි වචනය ඇහුණු ස්ථානයේදී ඒ වචනය highlight කරන්න පුළුවන්. ඒ වගේම මෙතන කියලා තියෙනවා if the answer is 100% sure only highlight the words otherwise do not highlight. මේක ඇත්තටම විශේෂයෙන්ම මේ ප්‍රශ්නයේදී negative marks ලැබෙන නිසා අපි විශේෂයෙන්ම දැනගන්න ඕනේ මේ ඔබට හිච්ච වචනය 100%ම sure නම් විතරක් mark කරන්න. අපි හිතමු කවුරු හරි කෙනෙක් හරි වචන 3ක් mark කරලා දෙකක් වැරදිට mark කරත් ඔබට ලැබෙන ලකුණු එකක්. මොකද හරි තුනට ලකුණු 3කුත් වැරදි දෙකට -2කුත් ලැබෙන නිසා ඔබට ලැබෙන්නේ ලකුණු 1යි. මේ ප්‍රශ්නයටත් අවමේ ලකුණු තියෙන බිඳුවයි. මොකද කවුරු හරි කෙනෙක් 5ක් මාක් කරා 5ම වැරදි නම් -5ක් ලැබිලා ඊළඟ ප්‍රශ්න වලට මේකේ තියෙන මයිනස් මාක්ස් කැරි ෆෝවර්ඩ් වෙන්නේ නැහැ. එක ප්‍රශ්නයක් ගත්තාම ලැබෙන අවම ලකුණු ප්‍රමාණය බිඳුවයි. මාක් කරගෙන යද්දී හොඳ අවධානයෙන් ඉන්න. සමහර වෙලාවට ඔඩියෝ එක ගොඩාක්ම ඩිස්ට්‍රැක්ට් වෙච්ච ඔඩියෝ එකක් ඉදිරිපත් වෙන්නත් පුළුවන්. ඔඩියෝ එකෙත් ගොඩක් බෑග්ග්‍රවුන්ඩ් නොයිසස් තියෙන්න පුළුවන්. ඒ නිසා මේ ප්‍රශ්නයත් ගොඩක් මහන්සිලා ප්‍රැක්ටිස් කරන්න. දවසකට 2ක් 3ක් වගේ අතර ප්‍රමාණයක් මේකත් ප්‍රැක්ටිස් කරන්න. මේක හුරු වුණාට පස්සේ ඔබට මේ ප්‍රශ්නයත් ඉතා පහසුවෙන් එක්සෑම් එකේදී කරගන්න පුළුවන් වේවි. When you hear things like human DNA differs from chimp DNA by only a couple %, you can't help but wonder, how can that be? How can so few changes make such a big difference? Researchers working with fruit bats and mice think they have an answer, and it lies less in the animal's genes than in the short snippets of DNA that control when and where and how vigorously genes are turned on. If you've ever thought that a bat is basically just a rodent with wings, you're not too far from the mark. One of the most obvious differences between bats and mice is their forearms. Mice have these stubby little legs, and bats have these large, leathery wings. But even those differences are not as major as you might imagine. Mice and bats both have a gene called PRX1, which regulates limb development. But the gene is more active in the budding wings of bats. So the researchers took the piece of DNA that controls PRX1 activity from a bat and stuck it into a mouse. The result, pictured in the January 15 issue of Genes in Development, mice that have longer front legs. Okay, they didn't sprout wings, but the study shows that even small changes can have big consequences. අපි එහෙනම් මේක සබ්මිට් කරලා බලමු. මේ ආකාරයට තමයි ඔබට කරගෙන යන්න තියෙන්නේ. මම කරන්න පටන් ගත්තා වගේ මෙතනදී කාලය දැන් තපර දෙකක විතර වගේ සුළු කාලයක් ඩිස්ප්ලේ වෙන මුලටම ඒ වගේ අවස්ථාවකදී කර්සර් එක මෙතනට අරගෙන තියාගෙන යන්න. රෙකෝඩින් එකත් සමගම කර්සර් ඉදිරියට අරගෙන යන්න. වැරදි වචනයක් ඇහුණා මේ වගේ ඔබට එකපාරක් ක්ලික් කරලා ඒක හයිලයිට් කරන්න පුළුවන්.
European Economic Community was established in 1957, its aim was, in broad terms, to move towards closer political and economic cooperation. Today, the much larger European Union has a far-reaching influence on many aspects of our lives, from the conditions we work under to the safety standards we must adhere to and the environment in which we live. In order to achieve the free flow of goods and services, workers and capital between the member countries, they needed to establish mutual policies in areas as diverse as agriculture, transport, and working conditions. When they had agreed on these policies, they became law. Now, though, the EU is concerned with a far wider range of issues. රෙකෝඩින් එක distractions අඩු මේ වගේ පොඩි පැසේජ් එකක් ලැබෙන්නත් පුළුවන් එහෙම නැත්නම් distractions වැඩි දිග පැසේජ් එකක් ලැබෙන්නත් පුළුවන් මම විශ්වාස කරනවා අද පාඩමේදී ඔබට යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ ප්‍රශ්නේ ඉතා වැදගත් සෙක්ෂන් එකක් එක්සෑම් එකේ තියෙන සම්පූර්ණ අවධානයකින් අහගෙන ඉඳගෙන මම කලින් සඳහන් කරපු ආකාරයට කර්සර් එක පැසේජ් එක මුලට ගෙනියන්න ඔඩියෝ එක ප්ලේ වෙන කලින් ඔඩියෝ එක හෙන ගානේ වචනෙන් වචනට කර්සර් එක අරගෙන යන්න පැසේජ් එකේ තියෙන වෙනස් වචනයක් ඇහුණොත් ඔබට ඒක highlight ක්ලික් කරන්න පුළුවන් එකපාරක් ක්ලික් කරාම මේ වචනේ highlight වෙනවා මේ ආකාරයට හරියට කරගෙන යන්න නැවතත් දවසක මේ වගේම තවත් වැඩසටහනකින් හම්බ වෙන තුරු ඔබ සැමට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා